ඔයා පාඩම් කරන්න කම්මැලිද? එහෙම නැත්නම් පාඩම් කරන්න කම්මැලි නංගියෙක් මල්ලියෙක් හරි දුවෙක් පුතෙක් හරි ඔයාට ඉන්නවද? යාළුවෙක් හරි කමන්නේ. එහෙනම් මේ වීඩියෝ එකෙන් මම අද කියලා දෙන්නම් AI එක්ක කොහොමද කම්මැලි නැතුව පාඩම් කරන්න කියලා. Google Sinhala YouTube channel එකේ තවත් වීඩියෝ එක තමයි අදත් ඔයා මේ එකතු වෙලා ඉන්නේ. මම මුලින්ම කිව්වා වගේ අද මම පාඩම් කරන්න කම්මැලි අයට තමයි මේ වීඩියෝ එක අරගෙන ඉන්නේ. මම අද ඔයාලට කියලා දෙන්න හදන AI platform එක තමයි Humata.ai. ඉතින් මේ platform එකෙන් කරන්නේ අපි හිතමු මොකක් හරි PDF document එකක් වගේ තියෙන දේවල් summary කරලා ඔයාට ඕන දේවල් විතරක් බලා ගන්න පුළුවන් විදියට හදන එක. මම YouTube වීඩියෝ එකක් සමරි කරන platform එක ගැන මීට කලින් වීඩියෝ එකක් කරා with rapid කියලා. මම හිතනවා ඒ වීඩියෝ එකත් බලන්න නැති කියලා. ඉතින් ඒ වීඩියෝ එකෙන් පුළුවන් YouTube වීඩියෝ එකක් සමරි කරන්න. ඒ වගේම මෙන්න මේ humata.ai කියන මෙන්න මේ platform එකේදී පුළුවන් ඔයාගේ PDF document එකක් ඔයා document එකක් මේකට upload කරලා ඒකේ ඔයාට ඕනි දේවල් විතරක් සමරි කරලා බලා ගන්න. නැත්නම් ඕන දෙයක් ලේසියෙන් find කරලා බලා ගන්න. ඉතින් මේකේ URL එක තමයි humata.ai humata.ai තමයි මේ platform එක. ඉතින් ඔයාලට ගියාම මේ වගේ interface එකකට ඇයි interface එක ඔයාලට පහළට ගිහිල්ලා බලන්න පුළුවන් මේ platform එකේදී ඔයාට කරන්න පුළුවන් දේවල්. තවත් සරලව කරොත් අපි ChatGPT එකේ ප්‍රශ්න අහන්නේ අන්න ඒ වගේ අපේ තියෙන ડોකියුමන්ට් එකක් මේකට අප්ලෝඩ් කරලා අපිට ප්‍රශ්න අහන්න පුළුවන්. ඒ ප්‍රශ්නෙට උත්තරේ ඒ ડોකියුමන්ට් එකේ තියෙන තැනින් හොයලා මේ platform එකේදී මෙයා අපිට කියනවා. ඉතින් pricing plan එක පැත්තට මම ගියොත් අපිට මේක freely use කරන්න පුළුවන් එක level එකකට නිකන්. ඉතින් අපි මේ free plan එකෙන් කොහොමද වැඩ කරන්නේ කියලා අද බලමු. ඒ වගේම ඔයාලට paid plan එකකට යන්නත් පුළුවන්. හරි අපි බලමු මේ platform එක කොහොමද වැඩ කරන්නේ කියලා. මම යනවා මේ try for free කියන මෙන්න මේ බටන් එක මම ක්ලික් කරනවා. මම තාම මේකට account එකක් හදලා නැති හින්දා මම මුලින්ම account එකක් create කරනවා. ඊට පස්සේ මගේ නම අහනවා. right ඉතින් එහා දේවල් optional මම account එක මෙතනින් create කරනවා. ඔයාලට කැමති නම් මේ data දෙන්නත් පුළුවන්. එහෙම නැතුව අපිට යන්නත් පුළුවන්. හරි. මට email එකක් ඇවිත් තියෙනවා. account එක verify කරන්න බලමු. right. හරි මට පුළුවන් මගේ පළවෙනි PDF එක මේකට අප්ලෝඩ් කරන්න. මම අප්ලෝඩ් කරනවා PDF එකක් grade 6 science english medium. මෙන්න මේ PDF එක මම පාඩම් කරන දේවල් ගැන කතා කරගෙන මේක ගැනත් කියනවා. ඔයාලා සමහරවිට දන්නවා ඇති education publication department එකට ගිහිල්ලා ඔයාලට ඕනිම පෙළ පොතක් download කරගැනීමේ හැකියාව තියෙනවා PDF විදිහට. ඉතින් ඔයාට ඕන දෙයක් මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඒක additional දෙයක් විතර ඔන්න මම කියලා දුන්නා. තවත් අලුත් දෙයක් මෙතනට ගිහිල්ලා ඔයාට නොමිලේම ඔයාගේ පාසල් පෙළපොත් ඕන දෙයක PDF ෆයිල් ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. මම මේ විදිහට grade 6 science english medium මෙන්න මේ PDF එක ඔන්න ඩවුන්ලෝඩ් කරගෙන තියෙන්නේ. මම ඒක අප්ලෝඩ් කරගන්න හදන්නේ අපේ platform එකට. අපි බලමු හැබැයි ටික ලොකු PDF එකක්. අපි බලමු අප්ලෝඩ් කරගන්න පුළුවන් වේද කියලා. yes අපිට බෑ මේ වගේ free plan එකේදී මේ වගේ ලොකු PDF එකක් අප්ලෝඩ් කරන්න. හැබැයි මට ඔයාලට මේ ඩෙමෝ එක කරන්න ඕනේ හින්දා මම යන්නම් තව ඔප්ෂන් එකකට. මම ඔයාලට කියලා දීලා තියෙනවා මීට කලින් මේ වගේ ලොකු PDF edit කරන්න, ඒ වගේ දේවල් කරන්න පුළුවන් සුපිරි platform කීපයක් ගැන. ඉතින් ඔන්න මම ඒක පාවිච්චි කරන්න යන්නේ. ටිනිවාව් එක ගැන මම මීට කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔෆිස් එකේ වැඩ කරගන්න යාළුවෙක් කියලා වීඩියෝ එකක් කරලා ඉතින් මේ ටිනිවාව් platform එක ගැන. ඉතින් මම යනවා ඒකෙන් මේ PDF tool එකට. මට ඕනේ මේ PDF එක කොට කරගන්න. අපි බලමු මේක තියෙද කියලා. වගේ platform එකක්. yes split PDF මෙන්න මේ tool එක මම පාවිච්චි කරනවා. ඉතින් මේ ටිනිවාව් platform එක ගැන මම මීට කලින් කියලා තියෙනවා. ඔයාලට මේ වීඩියෝ එක බලලා මේ platform එක ගැන ඉගෙන ගන්න පුළුවන්. හරි මගේ ෆයිල් එක අප්ලෝඩ් වෙනවා.
රයිට් මගේ ෆයිල් එක දැන් රෙඩි වෙලා ඉවරයි. මම මේක ඩවුන්ලෝඩ් කරගන්නවා. මම ඩිවයිස් එකට මේ විදිහට ඩවුන්ලෝඩ් කරගන්නවා ෆයිල් එක. බලමු එඩිට් වෙච්ච ෆයිල් එක මේ විදිහට ස්ප්ලිට් කරන ෆයිල් එක කොයි වගේද තියෙන. ඔව් පිටු 50ක් විතරයි දැන් ඔන්න ෆයිල් එකේ තියෙන්නේ. අර වගේ ලොකු පිටු ගණන් තියෙන ෆයිල් එකේ පළවෙනි පිටු 50 විතර මම මේ විදිහට ස්ප්ලිට් කරලා බලමු මේක එක්ස්පෝර්ට් අප්ලෝඩ් කරගන්න පුළුවන් වෙයිද කියලා. රයිට් මම යනවා Humata අපේ platform එකට. මම යනවා ෆයිල් එක අප්ලෝඩ් කරගන්න. ඉතින් මෙන්න මේක තමයි මම එඩිට් කරපු ෆයිල් එක. අපි ස්ප්ලිට් කරගත්ත ෆයිල් එකට නිවා වූ platform එක පාවිච්චි කරලා ඔන්න මම මේ ෆයිල් එක අප්ලෝඩ් කරා මෙතනට. රයිට් ෆයිල් එක අප්ලෝඩ් කරලා ඉවරයි. ඔයාලට පේනවා ෆයිල් එක process වෙනවා. හරි අපිට දැන් පුළුවන් කැමති ප්‍රශ්නයක් අහන්න මෙන්න මේ අපි දුන්නු ටෙක්ස්ට් බුක්ස් එකෙන්. මම දුන්න PDF එකෙන් අපිට පුළුවන් කැමති ප්‍රශ්නයක් අහන්න. එයා අපිට තියෙන තැන මෙතනින් උත්තරෙත් එක්ක පෙන්නයි. අපි බලමු මොන හරි ප්‍රශ්නයක් අහලා මෙයාගෙන්. මම නිකන් මේකේ වෝටර් ගැන තිබ්බ හින්දා බලමු වෝටර් කියන එක ආස් කරලා මෙයාට. යස් ඔයාට පේනවා මං අහුවේ වෝටර් ගැන. ඉතින් grade 6 science book එකේ වතුර ගැන වෝටර් ගැන තියෙන pages ටික මෙන්න මේ විදිහට මෙයා පෙන්නනවා. ඒ වගේම මෙන්න මෙතන summary කරලත් එයා පෙන්නනවා. අපි අහපු ප්‍රශ්නෙට මේක උත්තරයක් විදිහට නැත්නම් මං අහුවේ ප්‍රශ්නයනේ මේ අතන ටෙක්ස්ට් එකක් ඉතින් මේ ප්‍රශ්නයක් විදිහට අරගෙන මෙයා මේ විදිහට වතුර ගැන detail වගේම මේ document එකේ වතුර ගැන තියෙන තැන් ටික මං අහපු ප්‍රශ්නෙට උත්තර තියෙන තැන් ටිකත් මේ විදිහට පෙන්නනවා. මං තව ඒ වගේම එකක් අහන්නම් අපිට අපේ ඇක්ටිවිටීස් වලට කොහමද වතුර ඕනි වෙන්නේ කියලා බලමු. හරි ඒකටත් ඔන්න එයා උත්තරේ මෙන්න මේ විදිහට අපිට ලබා දීලා තියෙනවා. ඒ වගේම මේක කොතනද තියෙන්නේ කියලාත් මේ ડોකියුමන්ට් එකේ පෙන්නලා තියෙනවා. මම ඇවි how to importance of water for human activities කියලා. ඉතින් මෙන්න මේ පොතේ grade 6 science පොතේ මෙන්න මේ තැන් වල මේක ගැන විස්තර තියෙනවා කියලා සහ තියෙන pages මොනවද කියලාත් ඔන්න පෙන්නලා දීලා තියෙනවා. ඉතින් පාඩම් කරන්න ලේසි විදිහක් ඔන්න මම කියලා දුන්නා AI තාක්ෂණය භාවිතා කරලා. ඉතින් ඔයාට ඉන්නව නම් දුව දරුවෝ නැත්තම් නංගිලා මල්ලිලා පාඩම් කරන්න කම්මැලියාට මේක කියලා දෙන්න. එයාට මේක try කරන්න දෙන්න. ඒ වගේම ඔයත් පාඩම් කරන්න කම්මැලි කෙනෙක් නම් මෙන්න මේ අලුත් method එක try කරලා බලන්න. ඔයාට boring නැතුව ඔයාගේ වැඩ කරගන්න මේක ලේසි වෙයි. ඉතින් අනිත් අයටත් මේක share කරලා මේ දැනුම බෙදලා දෙන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ platform එක ගැන ඔයාට හිතන දේ මේ වීඩියෝ එක ගැන හිතන දේ අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාලා යන්න. ඒක මට ගොඩක් වැදගත් වෙයි. මේ වගේ තවත් වීඩියෝ ඔයාට ඉස්සරහට අරගෙන එන්න. ඉතින් Google සිංහල අපේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා bell button එක click කරලම යන්න. මේ වගේ තවත් අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට දැනගන්න පුළුවන් වෙන්න. එහෙනම් මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.